යාළුවනේ හොනට් එකක් CBR එකක් ගන්නකොට මොනවද බලන්න ඕනේ කියලා. කිසි දෙයක් බලන්න ඕනේ නෑ. දැන් අපි දෙනවා ඔක්කොම ටික බලලා දෙන්නේ. මේ තියෙන්නේ. මේ බයිසිකල් දෙක එන්නේ අපේ ආයතනයෙන් එන්නේ. ඉතින් මේකේ හැම දෙයක්ම අපි බලලා දෙන්නේ. මේ තියෙන්නේ ගල්ආම් එකක්. මේ තියෙන්නේ හොනට් එක. ඉතින් මේවා අපි සම්පූර්ණ 100%ක් හදලා ධාවන තත්ත්වය 100%යි. ඒ වගකීමකුත් එක්ක තමයි මේ බයිසිකල් දෙක ඔයාලට එන්නේ. ඉතින් ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් කියන්න. මොකද වීඩියෝ දාලා බොරුවට අපි කැඩිච්ච දෙන්නේ නෑ. එන්ජින් පැත්ත, එන්ජිම කාබ් එක ධාවනය 100%ක්ම හදලා තමයි අපි දෙන්නේ. ඉතින් ඒ අතරමඟ මොන හරි රිපෙයාර් එකක් ආවත් කිසි ප්‍රශ්නයක් නෑ. ඒවා නොමිලේ කරගන්න පුළුවන්. යකඩ ගොඩවල් කැඩෙයිද කියන්න අපිටත් කියන්න බෑ. නමුත් කැඩෙන ඕන දෙයකට අපි වගකීමෙන් තමයි දෙන්නේ. බය නැතුව ගන්න පුළුවන්. මේ තියෙන එක හොනට් එකක්. ඒකත් එනවා. මේක චැසි 115ක්. ඉතින් මේ ගල්ආම් එක මේකත් ගන්න පුළුවන්. මේක V number එකක්. ඔය දෙකම ඔයාලට ගන්න පුළුවන්. මේකේ අපි දැන් A to Z ඔක්කොම චෙක් කරනවා. දැන් මේකෙත් හැම පැත්තම එන්ජින් පැත්ත, එන්ජින් එකේ මොනවද අඩුපාඩු තියෙන්නේ හැම දෙයක්ම අපි චෙක් කරනවා දැන්. එතකොට මේකේ පේන්ට් කන්ඩිෂන්ස් අඩුපාඩු ඔයාලට දුවන්න පුළුවන් අඩුපාඩු. අනේ අරක ඔරිජිනල් මේ සිග්නල් ගල නෑ. ඒව නම් හොයන්න එන්න එපා අපි ළඟට ඇවිල්ලා. සිග්නල් ගල ඔරිජිනල්ද අරක ඔරිජිනල්ද කියලා. හැමෝම ඔරිජිනල් බයිසිකල් අරන් දුවන්න බෑනේ. ඔරිජිනල් ගල, සිග්නල් ගල ඔරිජිනල්, අරක ඔරිජිනල් මේක ඔරිජිනල් කියලා හැමදාම මග හිටගෙන දුවන්නේ. ඉතින් මොකද ඔක්කොම බලලා ගන්නෙ කැඩිච්ච හොනට් එකක්. එන්ජින් ගලවලා කාපු හොනට් එකක් ගන්න. ඉතින් අපි එන්ජිම ගලවලා කාලා තිබ්බත් එන්ජිම 100%ක්ම හොඳ තත්ත්වෙන් වගකීමක් ඇතුව තමයි හදලා දෙන්නේ. ඉතින් ගන්න අයට හොනට් එකක් හොයන කෙනෙක් බය නැතුව ඇවිල්ලා ගන්න. මොකද ඔයාට ඒ වගකීම අපෙන් හම්බ වෙනවා. පේන්ට් එකේ.